මේක පොඩ්ඩක් බීලා බලන්නකෝ චීෆ්. බොන්න කලින් ඉඹින්නේ නෑ. ඉඹුවොත් කේස් ඒකයි. බිව්වට පස්සේ ඕන නම් අපි අපිට උනත් ඉඹ ගන්න පුළුවන්. ඉඹ ගන්න පුළුවන්? ඔව් නෑ. ඉස්සෙල්ලා බීලා ඉන්න ඕනේ චීෆ්. පොඩ්ඩක් බොන්නකෝ. මොනවද මේ? මට බෑ බොන්න. බෑ කියන්න එපා චීෆ්, පොඩ්ඩක් බීලා බලන්නකෝ. තමුසෙලාට එකපාරක් කියපුවම තේරෙන්නේ නැද්ද? දැන් කවුද මෙතන චීෆ්? මමද තමුසෙලාද? අන්න එක පවා මතක වෙනවා චීෆ්, ඕකෙන් ටිකක් දැම්මනම්. හේයි. කාර නොකර ඉන්නවා. මට බෑ මේ එක එක ඒවා බොන්න. බෑ කියන්න එපා චීෆ්. එකපාරක් බිව්වනම් ආයි චීෆ් බැහැ කියන එකකුත් නෑ. පිස්සු දයිසේ මට බෑ. කවුද? අපිට සමා වෙන්න ඕනේ චීෆ්. අපි අතින් වැරැද්දක් වුණා. හිතලා කරේ නෑ, වැරැද්දක් වුණා. ඕක තමයි වැඩේ. මේක ගත්තොත් නැත්තම් මුගේ වැඩේ යන්නේ නෑ. ඇයි උඹ අඬන්නේ? ඇයි උඹ අඬන්නේ? කවුරු උඹට මොනවද කිව්වද? කවුද කිව්වේ? මට වෙන්න බං. මම බලාගෙන. මේ චීෆ්ට මේක වැඩ කරන්නේ වෙනමම විදිහකට වගේ නේ. මොකද උඹලා දෙන්නා කුඩු කුඩු ගාන්නේ? මට කියන්න බැරිද? මම පිටේ ගියා. පිටේ.